හරි මුලින්ම අපි බලමු මේ කෝස් එක කරගෙන යන්න අපිට අවශ්‍ය කරන tools මොනවද කියලා. ඉතින් ඒ දේවල් ටික හදාගෙනම අපි වැඩ කරන්න පටන් ගමු. සාමාන්‍යයෙන් අපිට කෝඩ් කරගෙන යන්න Windows වලදී හම්බ වෙන notepad වගේ පොඩි කෝඩ් එඩිටර් එකක් use කරන්න පුළුවන්. හැබැයි professional web developer කෙනෙක් විදිහට වැඩ කරද්දී අපිට හොඳ කෝඩ් එඩිටර් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් කෝඩ් එඩිටර් එකකින් අපිට වැඩ කරන්න ගොඩක් පහසු කරනවා. ඒ නිසා අපි මුලින්ම හොඳ කෝඩ් එඩිටර් එකක් තෝරගමු. ඉතින් කෝඩ් එඩිටර්ස් විදිහට අපිට Visual Studio Code අපි VS Code කියලා හඳුන්වනවා. Sublime Text, Atom මෙන්න මේ වගේ ගොඩක් කෝඩ් එඩිටර්ස් තියෙනවා. ඉතින් මේ කෝස් එකේදී අපි Visual Studio Code කියන කෝඩ් එඩිටර් එක තමයි use කරන්නේ. ඉතින් දැනටමත් ඔය එක පාවිච්චි කරනවා නම් ගැටලුවක් නැහැ. දිගටම ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද Visual Studio Code download කරලා එතනදී අපිට අවශ්‍ය වෙන තවත් extensions එහෙම කොහොමද ගන්න කියන එක ගැන. හරි මම එහෙනම් Visual Studio Code download කරන්න තමයි ලෑස්ති වෙන්නේ. මම browser එකට ගිහලා search කරනවා VS Code download කියලා. ඊට පස්සේ මට මේ ලැබෙන පළවෙනි link එකෙන් පුළුවන් මට download page එකට යන්න code.visualstudio.com කියන link එක උඩ මම මේ විදිහට click කරනවා. ඊට පස්සේ මම මෙන්න මේ වගේ page එකකට අරගෙන එනවා. ඉතින් මෙතනින් මට Windows වලට Linux වලට සහ Mac OS එකට ගැලපෙන විදිහට අපිට මෙතනින් download කරගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මම පාවිච්චි කරන්නේ Windows. ඉතින් මෙතනින් මට Windows කියන කොට click කරලා කෙලින්ම download කරගන්න පුළුවන්. ඉතින් මෙතනදිත් අපිට options කීපයක් තියෙනවා. ඔයාගේ computer එක 32 bit එකක් නම් මෙතනින් අපි විශේෂ එකක් තෝරගන්න ඕන. මම ඔයාලට මුලින්ම කියලා දෙන්නම් කොහොමද ඔයාගේ computer එක 32 bit computer එකක්ද එහෙම නැත්නම් 64 bit computer එකක්ද කියලා තෝරගන්න කියන එක ගැන. ඉතින් ඒකට පුළුවන් ඔයාලට this PC open කරගන්න. ඊට පස්සේ මේ වගේ හිස් තැනක mouse එකේ right click කරලා properties වලට යන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් open වෙනවා. මෙතනින් ඔයාලගේ system type එක යටතේ බලා ගන්න පුළුවන්. දැන් මම පාවිච්චි කරන්නේ 64 bit operating system එකක්. ඉතින් ඔයාලගේ තියෙන 32 bit operating system එකක් නම් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද download කරගන්න කියලා. ඉතින් නැවත වතාවක් මම download page එකට යනවා මේ විදිහට. ඉතින් ඔයාලගේ තියෙන 32 bit operating system එකක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ option එක යොදාගෙන exe file එක download කරගන්න. ඉතින් මේ වෙලාවේ මගේ තියෙන 64 bit එකක් නිසා මට මෙතනින් download කරන්න පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම මේක උඩ click කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට click කරලා Visual Studio Code exe file එක download කරගන්නවා. හරි මම දැන් exe file එක download කරගෙන මේ විදිහට desktop එකට දාගෙන තියෙනවා. ඉතින් මේකට double click කරලා මට Visual Studio Code install කරගන්න පුළුවන්. මම දැන් මේකට double click කරනවා. ඊට පස්සේ මට license agreement එනවා. මම මෙතනින් I accept the agreement කියන එක tick කරනවා. ඊට පස්සේ මෙතනින් next කරනවා. ඊට පස්සේ අපිට Visual Studio Code install වෙන path එක select කරලා දෙන්න පුළුවන්. ඉතින් විශේෂ හේතුවක් නැත්තම් මේක වෙනස් කරන්න එපා. මේ default තියෙන path එකම තියාගන්න. ඉතින් මම මේ වෙලාව වෙනස් කරන්නේ නැහැ. මේ path එක මේ විදිහට තියාගෙන next කරනවා. ඉතින් මේ page එකෙත් මම කිසිම දෙයක් වෙනස් කරන්නේ නැහැ. කෙලින්ම next කරනවා. ඊට පස්සේ මෙතනින් අපිට අවශ්‍ය දේවල් ටිකක් තමයි තියෙන්නේ. ඒ නිසා මම මේ ටික ඔක්කොම tick කරගෙන next කියන එක දෙනවා. ඊට පස්සේ අපි මෙතනින් install කියන එක click කරනවා. දැන් අපිට බලා ගන්න පුළුවන් Visual Studio Code අපේ computer එකට install වෙනවා. හරි අපි දැන් install කරගෙන ඉවරයි. දැන් අපෙන් අහනවා Visual Studio Code launch කරන්නද කියලා. අපිට අවශ්‍ය නම් මෙතන tick එක තියාගෙන finish කරන්න පුළුවන්. මම මෙතනින් finish කියන එක දෙනවා. දැන් මෙන්න මේ විදිහට අපිට Visual Studio Code open වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි වතාවට අපි Visual Studio Code open කරනකොට මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙතනින් අපිට settings කීපයක් හදා ගන්න තියෙනවා. දැනට අපි මේ default තියෙන settings ම තියාගමු. අපිට පස්සේ අවශ්‍ය වුණොත් මේ දේවල් කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් මම කිසිම දෙයක් වෙනස් කරන්නේ නැහැ. කෙලින්ම next section කියන එක දෙනවා. මෙතනත් මම වෙනසක් කරගන්නේ නැහැ. next section කියන එක දෙනවා. මෙතනින් මම mark done කියන එක දෙනවා. හරි ඉතින් මීට අමතරව අපිට extensions කීපයක් අවශ්‍ය වෙනවා. දැන් අපි බලමු කොහොමද මේ extensions ගන්න කියලා. ඉතින් මේ දේවල් කොහොමද යොදා ගන්න නිසා මේ දේවල් ගැන වැඩි විස්තර අපි ඉස්සරහට කතා කරමු. දැනට අපි මේ extensions දෙකක් අපිට අවශ්‍ය වෙනවා. මේ දෙක ගන්න කොහොමද කියලා බලමු. ඉතින් මම මෙතනින් extension panel එකට යනවා මේ විදිහට. හරි මුලින්ම අපිට අවශ්‍ය වෙන extension එක තමයි Prettier කියලා කියන්නේ Prettier code format එක. ඉතින් මේක හරහා අපිට අපේ code එක ලස්සනට පිළිවෙලට හදා ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සරහට වැඩ කරද්දී බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියන එක. දැනට මම මේක search කරලා ගන්නවා Prettier කියලා. අපිට බලා ගන්න පුළුවන් උඩින්ම මේ විදිහට search result එකේ පෙන්නනවා. මම දැන් මේක click කරලා open කරගන්නවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙතනදී දැනටමත් මේක මිලියන 21.7ක් වගේ ප්‍රමාණයක් usersලා මේක use කරනවා. ඉතින් අපිටත් මේක අවශ්‍ය වෙනවා. ඒ නිසා මම මේක මෙතනින් install කරගන්නවා. හරි ඊළඟ extension එකත් අපි ගමු. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා live server එකක්. ඉතින් මේක හරහා අපිට අපි කෝඩ් කරන දේවල් නිතරම browser එක refresh කර කර බලන්නේ නැතුව අපිට පහසුවෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඒ නිසා මේ live server කියන extension එකත් ගමු. මම live server කියලා search කරා මේ විදිහට. ඊට පස්සේ එන පළවෙනි result එක මම click කරලා අපිට බලා ගන්න පුළුවන් මෙතනදී මේකත් මිලියන 22.4ක් වගේ ප්‍රමාණයක් දැනටපත් use කරනවා. මේකත් මම මෙතනින් install කරගන්නවා. හරි දැන් අපිට අවශ්‍ය වෙන extension දෙකත් අපි අරගෙන ඉවරයි. ඉතින් ඊට අමතරව අපිට browser එකක් අවශ්‍ය වෙනවා. ඔයාලට කැමති browser එකක් යොදා ගන්න පුළුවන්. හැබැයි මේ course එකේදී මම යොදාගන්නේ Chrome කියන browser එක. ඉතින් ඔයාලා Chrome browser එකේ වැඩ කරනවා නම් ඔයාලට වැඩ කරගෙන යන්න පහසුයි. ඉතින් ඒ නිසා ඔයාලා Chrome browser එක නැත්තම් download කරගන්න. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි අපිට ඉස්සරහට වැඩ කරගෙන යන්න අවශ්‍ය වෙන්නේ. හරි දැන් අපි මේ දේවල් ටික හදාගෙන ඉවරයි. ඊළඟ වීඩියෝ එකේ ඉඳලා අපි වැඩ කරන්න පටන් ගමු. මේ course එක කරගෙන යද්දී ඔයාලට homework practicals වගේ දේවල් දෙන්න මම වෙනම Telegram channel එකක් හදලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකට පහලින් තියෙන link එකෙන්
ඔයාලට පුළුවන් Telegram channel එකට join වෙන්න. ඊට පස්සේ ඒ වැඩත් එක්කත් සම්බන්ධ වෙන්න ඔයාලට පුළුවන්.